Hello guys, welcome back to my YouTube channel. අද මේ වීඩියෝ එක ඔයා මේ අවුරුද්දේ O level ලියන ස්ටුඩන්ට් කෙනෙක් නම් එහෙම නැත්නම් grade 10 11 වල ඉන්න ස්ටුඩන්ට් කෙනෙක් වුණත් ඊටාම වැදගත් වීඩියෝ එකක්. අද මම මේ වීඩියෝ එකෙන් කියන්නේ ඊටාම කෙටි කාලෙකින් ඔයාගේ ඉංග්‍රීසි ලකුණු වැඩි කරගන්න විදිය. එහෙම නැත්නම් ඉංග්‍රීසි පේපර් එකට ඊටාම කෙටි කාලෙකින් ඒකක් හරි B එකක් හරි ගන්න විදිය. ඉතින් වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මොකද ඔයාගේ ඉංග්‍රීසි improve කරගන්න ඕනි වෙන වීඩියෝස් ගොඩක් මේ channel එකේ තියෙනවා වගේම ඉස්සරහටත් මම අරගෙන එනවා. අපි පළවෙනියටම බලමු මොකක්ද මේ ඔයාලට O level වලදී ලැබෙන ඉංග්‍රීසි පේපර් එක කියලා. ඉංග්‍රීසි පේපර් එක මොන වගේද කියලා අපි බලමු. ඉතින් මේකට ඔයාට පහුගිය අවුරුදු වල O level ඉංග්‍රීසි papers අවශ්‍ය වෙනවා. ඔයාට මේවා කඩෙන් මිලට ගන්නත් පුළුවන්. ඒ වගේම online free download කරගන්නත් පුළුවන්. ඔයාලා දැනටමත් දන්නවා O level වලට ඔයාලට paper එක කොටස් දෙකකින් හම්බ වෙනවා. first paper and second paper කියලා. පළවෙනි paper එකේ පළවෙනි කොටසට ලකුණු 40ක් වගේම දෙවෙනි කොටසට ලකුණු 60ක් හම්බ වෙනවා. අපි ඒක තව පොඩ්ඩකට නවත්තමු. ඔයාලා දන්නවා ඉංග්‍රීසි භාෂාවේ ප්‍රධාන ස්කිල්ස් 4ක් තියෙනවා. listening, speaking, writing, reading. කියවීම, සවන් දීලා තේරුම් ගැනීම, ලිවීම සහ කතනය කියන එක. ඔයාගේ පේපර් එකේ මාක්ස් වැඩි කරන පළවෙනි ටිප් එක. පළවෙනියටම ඔයා කරන්න ඕනේ ඔයාගේ ඉංග්‍රීසි පේපර් එකේ ඔයාගේ චෙක් කරන ඉංග්‍රීසි ස්කිල්ස් මොනවද කියලා දැනගෙන ඒවා කෙටි කාලයකින් දියුණු කරන ක්‍රම අනුගමනය කිරීම. මම ඒ ගැන දැන් වැඩිපුර විස්තර කරලා කියනවා. මෙතනදී ඔයාලට පේනවා ඔයාලට ෆස්ට් පේපර් එකටයි සෙකන්ඩ් පේපර් එකටයි අවශ්‍ය වෙන ස්කිල්ස් වගේම ඒ වගේම ඔයාලට ලැබෙන මාක්ස් උත්. මෙතනදී ඔයාලට හොඳට පේනවා පේපර් 1 එකේදී ඔයාලට අවශ්‍ය වෙන ස්කිල්ස් මොනවාද? ඒ කියන්නේ මොන වගේ ස්කිල්ස්ද ඔයාලට ඕනි වෙන්නේ පේපර් 1 එක හොඳට කරන්න කියලා. පළවෙනිටම ෆස්ට් ක්වෙස්චන් එකට ඔයාලට රීඩින් කියන ස්කිල් එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලට මේ දේවල් කියවලා තේරුම් ගන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනේ. දෙවෙනියට vocabulary skill එක තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා words දැනගෙන තියෙන්න ඕනේ. වචන දැනගෙන තියෙන්න ඕනේ. ඒ වගේම fourth question එකට grammar and language functions. මෙතනදී ඔයාලගේ grammar කියන skill එකත් check කරනවා. ඒ වගේම අපව පස්වෙනි question එකටයි හත්වෙනි question එකටයි ඔයාගේ reading කියන skill එක check කරනවා. 6 වෙනි එකේ 8 වෙනි එකේ writing කියන skill එක. ඒ කියන්නේ ලිවීමේ හැකියාව. ඔයාට note එකක් හරි notice එකක් හරි ලියන්න තමයි 6 වෙනි question එකේ දෙන්නේ. 8 වෙනි question එකේ දෙන්නේ පොඩි paragraph එකක් ලියන්න. එතනදී කොටස් දෙකකට ඔයාගේ ලකුණු බෙදෙනවා content and language කියලා. දැන් මේ ඔයාලට පේන්නේ second paper එකට අවශ්‍ය වෙන skills ටික. එතනදීත් අපිට අවශ්‍ය වෙන්නේ vocabulary, grammar, reading and writing කියන skills ටික තමයි. මේ මම අරගෙන තියෙන්නේ 2022. එහෙම නැත්නම් last year එකේ marking scheme එක. ගොඩක් අවුරුදු වල මේ වගේම මේ skills ටිකම තමයි check කරලා තියෙන්නේ. vocabulary, writing, reading, grammar කියන skills තමයි ප්‍රධාන වශයෙන්ම ඔයාලගේ දියුණු කරගන්න අවශ්‍ය. දැන් අපි බලමු ඔයාලගේ paper එකට එන එක skill එක කෙටි කාලයකින් වර්ධනය කරගන්න පුළුවන් ක්‍රම මොනවද කියලා. first grammar and vocabulary කියන ස්කිල් එක අපි වැඩි කරගන්නේ කොහොමද කියලා බලමු. ඔයාගේ grammar දියුණු කරගන්න ඔයා basic grammar නැවත මතක් කරන්න. tenses, prepositions වගේ දේවල් වලින් පටන් අරගෙන ඒවට අදාළ සරල activities කරන්න. ඊළඟට මම මේ වීඩියෝ එකේ ඔයාලට කියනවා ඔක්කොම grammar නැවත මතක් කරන්න පුළුවන් සරල ටෙක්නික් එක. දැන් අපි බලමු ඔයාලගේ vocabulary එහෙම නැත්නම් ඔයාලගේ වචන මාලාව දියුණු කරගන්න මොනවද කරන්න පුළුවන් කියලා. ඔයාලට පුළුවන් past papers එහෙම නැත්නම් ඔයාගේ grade 6 වල ඉඳලා තියෙන text book වල තියෙන අමාරු වචන අරගෙන ඒ වගේ සිංහල meaning එක ලියා ගන්න. ඒ වගේම තමයි මේ අමාරු word මේ difficult words යොදලා ඔයාට sentences හදන්න පුළුවන් නම් වාක්‍ය හදන්න පුළුවන් නම් ඔයාගේ රචනාවටත් මේක ලොකු උදව්වක් වෙයි. ඉතින් ඔයාලට words වල meaning එක free බලා ගන්න පුළුවන් app එකක් දැන් screen එකේ ඔයාලට පේනවා. සිංහල English dictionary කියන app එකෙන් ඔයාලට offline ඔක්කොම English words වල සිංහල තේරුම් දැක ගන්න පුළුවන්. හරි paper එකේ තිබුණ next skill එක තමයි reading කියන skill එක. ඔයාගේ reading කියන skill එක වැඩි දියුණු කරගන්න ඔයාට කරන්න පුළුවන් past papers එහෙම නැත්නම් ඔයාගේ පරණ text books grade 10 11 ඕනම text book එකක් කියවලා ඒ difficult words වල සිංහල තේරුම දැනගෙන මේ ඡේදවල තේරුම අවබෝධ කරගන්න try කරන්න. විශේෂයෙන්ම ඔයාගේ second paper එකේ ඔයාට එනවා blanks fill කරන්න
ඇක්ටිවිටි එකක්. ඒ කියන්නේ ඡේදයක් දීලා එතන හිස්තැන් පුරවන්න. මෙන්න මේ ඡේදෙට ඔයාගේ රීඩින් කියන ස්කිල් එක. ඒ වගේම තමයි ඔයා දන්න වචන ප්‍රමාණයත් වැදගත් වෙනවා. ඒක නිසා පැරග්‍රාෆ් කියවීම වගේම ඒවා කියවලා තේරුම් ගන්නත් මේ දවස්වල ඔයාගේ වෙලාව වෙන් කරන්න. ඔයා ඉංග්ලිෂ් පාඩම් කරන වෙලාව ඔයා ඉංග්ලිෂ් වෙනුවෙන් වෙන් කරන වෙලාවේ මේ ස්කිල්ස් ටික දියුණු කරගන්න මේ මං කියන ඇක්ටිවිටීස් කරලා බලන්න. ඊළඟට අපිට නැතුවම බැරි ස්කිල් එක. රයිටිං ස්කිල් එක. මේ දිනවල ඔයා එසේ එක ඒ වගේම තමයි පාරාග්‍රාෆ් charts describe කරන්න ඒ වගේම තමයි notice marking schemes කියවලා ඒ තියෙන ආකාරයට නිවැරදි ස්ට්‍රක්චර් එකට ලියන්න උත්සාහ කරන්න. මේ දිනවල ඔයාගේ රයිටිං ස්කිල් එක වැඩි දියුණු කරගන්න ඔයා උත්සාහ කරන්න. පැරාග්‍රාෆ්ස් එසේ මේ දේවල් වෙනුවෙන් වැඩිපුර කාලය යොදවන්න. ඒ වගේම තමයි කාලීන මාතෘකා ආටිකල්ස් ගැන කියවන්නත් ඔයාගේ වෙලාව වෙන් කරගන්න. ස්පෙෂලි ඔයා මේ දේවල් කියවන තරමට ඔයාගේ රයිටිං කියන ඔයාගේ ලිවීමටත් ඒක බලපානවා. ඒක නිසා ඉංග්ලිෂ් ආටිකල්ස් කියවලා ඒ ආටිකල්ස් වල තියෙන මේ ස්ට්‍රක්චර් එක රයිටිං ස්කිල්ස් දියුණු කරගන්න try කරන්න. ස්පෙෂලි ඔයා මේ දේවල් ලියනකොට ඔයා දැන් පාඩම් කරන්නේ O levels වලටනේ. ඒක නිසා මාක් ස්කීම් එකේ තියෙන ලකුණු දෙන්නේ මොන වගේ පොයින්ට්ස් වලටද කියලා බලලා ඒ ගැන වැඩි අවධානයක් දීලා ඔයාගේ රයිට් කරන දේවල් කරන්න. ස්පෙෂලි ඔයා නෝටිස් ලියනකොට පාරාග්‍රාෆ් එකක් ඩිස්ක්‍රයිබ් කරනකොට ඔයාගේ ටෙක්ස්ට් බුක් එකේ මාකින් ස්කීම් වල තියෙන විදිහට ලියන්න try කරන්න. ඔයාගේ O level paper එකේ මාක්ස් වැඩි කරන දෙවෙනි ටිප් එක තමයි පාස් පේපර්ස් කරන එක. පහුගිය අවුරුදු 5 පේපර්ස් ගත්තොත් ඔයාට දෙක ගන්න පුළුවන් එකම ස්ට්‍රක්චර් එකේ ගොඩක් වෙලාවට එකම ස්ට්‍රක්චර් එකේ questions තමයි හැම අවුරුද්දෙම ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ example හැම අවුරුද්දකම first paper එකේ note එකක් එහෙම නැත්නම් notice එකක් එනවා. ඒ වගේම තමයි second paper එකේ paragraph එකක් එහෙම නැත්නම් chart එකක් describe කරන්න එනවා. ඉතින් ඔයාලා පහුගිය අවුරුදු 5ක එහෙම නැත්නම් පහුගිය අවුරුදු 8ක papers කරලා හොඳට practice වුණායින් පස්සේ ඔයාලා මේ papers එක හොඳට familiar වෙනවා. මේ questions ඔයාලට හොඳට පුරුදු වෙනවා. ඒ වගේම තමයි marking schemes කියවන එක ඔයා මේ pass papers කරනවා වගේම කරන්න ඕනේ. ඒ කියන්නේ මේ pass paper එක කරලා ඉවර වෙලා marking scheme එක කියවලා ඔයාට වැරදුණු තැන් හදාගන්නත් අමතක කරන්න එපා. මේ pass papers වගේම ඔයාලට වැදගත් වෙන තවත් papers જાතියක් දෙනවා. ඒ තමයි model papers. ඒ කියන්නේ ඔයාගේ O level වලට එන paper එක වගේම ඒ question structures වලටම හදපු papers තියෙනවා. ඒවා ඔයාලට online download කරගන්න පුළුවන්. හැම අවුරුද්දකම හැම exam එකකටම හැම subject එකකටම මේ model papers එනවා. ඉතින් මේ පාර O level English model paper එකේ discussion එක ඒක සාකච්ඡා කරලා නිවැරදි උත්තර ටිකත් මේ YouTube channel එක ළඟදීම post කරනවා. channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඔයාලා සයන්ස් මැක්ස් රිවයිස් කරනවා වගේ රිවිෂන් කරනවා වගේ ඉංග්ලිෂ් රිවිෂන් කරන්න පුළුවන් ක්‍රමයක් තමයි මම දැන් කියන්න යන්නේ. මේ ක්‍රමය ඔයාලට කරන්න ටිකක් වෙලා ගියත් මාක්ස් අඩු කෙනෙක්ට අනිවාර්යයෙන්ම මාක්ස් වැඩි කරගන්න පුළුවන් ටෙක්නික් එකක්. ඔයාලට කරන්න තියෙන්නේ grade 6 වල ඉඳන් grade 11 වෙනකන් ටෙක්ස්ට් බුක්ස්. ඒ කියන්නේ ඔයාලගේ ඔක්කොම pupils book එක online download කරගන්න. එහෙම නැත්නම් ඒ පොත් ටික හොයාගන්න. ඉතින් මේ 6 ශ්‍රේණියෙන් පටන් අරගෙන 11 වසර වෙනකන් තියෙන main grammar parts ඔයාලගේ හැම අච්චු පොතකම highlight කරලා තියෙනවා. ඔයාලට grade 6 වල ඉඳන් කරන්න අමාරු වෙනම් grade 9, 10, 11 වත් මේ විදිහට revise කරන්න try කරන්න. මොකද ඔයා මේ activity එක කරොත් ඔයාට ඔයාගේ English revision හොඳටම කරගත්ත වෙනවා. ඊට පස්සේ හැම grammar activity එකකටම පස්සේ තියෙන සරල questions ටික කරන්න try කරන්න තනියම. අනිවාර්යෙන්ම ඔයාට මේ පොත හොඳට ඔයාලා කියවලා මේ activities කරායින් පස්සේ නැවත ඔයාලා English වලට සුපිරිම revision එකක් කරා වෙනවා. ඔයාලා කොච්චර හොඳට paper එක ලිව්වත් ඔයාලට අන්තිම ප්‍රශ්නේ ටිකක් විතර අමාරු වෙනවා. අන්තිම ප්‍රශ්නය ඒ කියන්නේ රචනාව ලියන්න තියෙන ප්‍රශ්නය. ඉතින් දැන් මම කියන්න යන්නේ ඔයාලට මේ රචනා ප්‍රශ්නේ ගොඩ දාගන්න උදව්වක් වෙන සුපිරිම දෙයක් ගැන. දැන් මම කියන්න යන්නේ e-school LK එකෙන් මේ පාර O level ලියන ස්ටුඩන්ට්ලට හදලා තියෙන essay book එක ගැන.
මම දන්නවා මේ 15 වෙනි ප්‍රශ්නය ඔයාලට පේපර් එකේ තියෙන ටිකක් විතර අමාරුණත් අනිවාර්යයෙන්ම කරගන්න ඕනි ක්වෙස්චන් එක. ඉතින් මේ එසේ බුක් එකේ පහුගිය අවුරුදු 8ක රචනාව, ආටිකල් එක, ස්පීච් එක, ඩයලොග් එක කියන තුනටම උදාහරණ තියෙනවා. ඒ වගේම තමයි මේ හැම ඉංග්ලිෂ් එසේ එකකට යටින්ම ඒකේ සිංහල තේරුම වගේම ඒ එසේ එකේ තියෙන ඩිෆිකල්ට් වර්ඩ් වල සිංහල මීනින් එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි, වාක්‍යයක් හදන්න ඔයාලට අවශ්‍ය වෙන සියලුම බේසික් ග්‍රැමර්ත් මේකේ තියෙනවා. ඒ වගේම තමයි මේක ඊ-බුක් එකක්. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකට තමයි මේ පොත ලැබෙන්නේ. මේ පොතේ මිල, ඒ වගේම කොහොමද මේක මිලට ගන්න කියන විස්තර මම දැන් මේ ඔයාලට ස්ක්‍රීන් එකේ පේන WhatsApp නම්බර් එකකින්, e-school WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දැම්මම ඔයාලට මිලට ගන්න පුළුවන්. ඔයා මේ පාර O level ලියන ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන්ම මේ පොත ලොකු උදව්වක් වෙනවා.